සුබ දවසක් ඔයාලා හැමෝටම ඔන්න ඉතින් අදත් ඔයාලා එකතු වෙන්නේ Life with Ami YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. අද මම ඔයාලට අරන් ඉන්නේ ගොඩක් ගේමර්ස් වලට වැදගත් වෙන වීඩියෝ එකක්. ගේම් එක නම් ඔයාලා දැනටමත් දන්නවා මොකද්ද ගේම් එක කියලා. ප්ලේ කරන්න හිතන් ඉන්න අයටයි ප්ලේ කරලා නැති අයටයි ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අද ගේන්නේ. මොකද මේ එරර් එක ගොඩක්ම සුලභ එරර් එකක් මේ ඇප්ලිකේෂන් එරර් එක. අද ඔයාලට මම කියලා දෙන්නේ කොහොමද ඒ එරර් එක විනාඩියක් වගේ පොඩි කාලයක් ඇතුළතදී කොහොමද මේ එරර් එක ෆික්ස් කරගන්නේ කියලා. මම ඊට කලින් GTA 5 එකේ මේ එරර් එකම මේ ඇප්ලිකේෂන් එරර් එකම ෆික්ස් කරගන්නේ කොහොමද කියලා දැම්ම ගොඩක් අය වීඩියෝ බලලා තිබ්බා. ඒකට යෝජනා චෝදනා හැමදේම තිබුණා. ඒ හැමදෙනාටම ස්තුතියි. ඒ වගේම මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. අනිවාර්යෙන්ම සම්පූර්ණ වීඩියෝ එක බලලා ඉවර වෙලා එරර් එක ෆික්ස් කරන්න යනවා නම් මම ගොඩක් කැමතියි. මොකද පොඩි තැනක් හරි මිස් වුණොත් මගේ මෙතෙන්ට එරර් එක ෆික්ස් කරගන්න බැරි වෙයි සමහර අයට. ඒ නිසා වීඩියෝ එක සම්පූර්ණයෙන් බලලා ඉවර වෙලා එරර් එක ෆික්ස් කරගන්න යනවා නම් ගොඩාක්ම හොඳයි. එහෙනම් අපි වැඩි කතා ඕනේ නැහැ. අපි යමු වීඩියෝ එකට. එහෙනම් හොඳයි අපි බලමු ඉස්සෙල්ලා Far Cry 4 එක රන් කළා. ඔයාලට පේනවනේ application error එක තියෙනවා. This application was unable to start correctly. error එක okay කරන්න කියලා. මේක තමයි error එක. අපි බලමු fix කරගන්නේ කොහොමද කියලා. ආයෙත් බලන්න error එක. මේ error එක කොහොමද බලමු අපි මේක fix කරගන්නේ කියලා. හොඳයි මම පහළ description එකේ දාලා ඇති link එකක්. ඒ link එකෙන් ගිහින් ඔයාලා මෙන්න මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න. මම එක්ස්ට්‍රැක්ට් කරගන්නම් මෙතනම. හරි එක්ස්ට්‍රැක්ට් වුණා. මේකේ තියෙන ඔක්කොම ෆයිල්ස් ඔයාලා දාන්න ඕනි system 32 එකටයි sys wow.64 කියන ෆෝල්ඩර් එකටයි ඔක්කොම කොපි පේස්ට් කරගන්න. මම select all දීලා C folder එකට Windows system 32 system 32 folder එකට ගිහින් අර ෆෝල්ඩර් එකේ තිබ්බ ඔක්කොම ෆයිල්ස් ටික මෙතනට පේස්ට් කරගන්න. රීප්ලේස් දෙන්න. මේ ෆයිල් එක මම කලින් තියෙනවා. ඒකින්ද මේක මගේ මොකක් හරි වෙන software එකේ මේක use කරනවා. ඒකින්ද මම මේක skip කරලා දානවා. ඔයාලා මේක අනිවාර්යයෙන්ම yes දෙන්න. එතන අනිවාර්යෙන් yes දෙන්න. මම මෙතන skip එක දෙනවා. ඒ වගේම අපි මේක sys wow මේ ෆෝල්ඩර් එකට ඒ ෆයිල්ස් ටිකම ෆෝල්ඩර් එකට ඒ ෆයිල්ස් ටිකම පේස්ට් කරගන්න. හරි ඔක්කොම මේක කරා. අපි දැන් බලමු ගේම් එක රන් කරලා
yes done. ඔන්න Far Cry 4 එක වැඩ කරනවා. ඔන්න මං හිතනවා ඉතින් ඔයාලගේ error එක fix කරගන්න ඇති කියලා. error එක fix වුණා. මම හිතනවා ඉතින් ඔයාලගේ error එක fix කරගත්තා කියලා. එහෙනම් error එක fix කරගත්තා නම් අනිවාර්යයෙන්ම අමතක නොකර යට තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ bell button එක click කරොත් ඔයාලට මේ වගේම update අලුත් videos ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාන්න, යටින් comment එකක් දාන්න. මොකද ඔයාලගේ යෝජනා හැමදේම මට වටිනවා. ඒ වගේම මගේ channel එක හොඳයි කියලා හිතෙනවා නම් මගේ channel එකෙන් දෙයක් ගත්තා නම් අනිවාර්යයෙන්ම යට තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell button එක click කරොත් ඔයාලට මම අලුතෙන් දාන videos ඔයාලා ළඟටම notification එකකින් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මේ error එක තියෙන ඔයාලගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යෙන් share කරන්න අමතක කරන්න එපා. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.